කට්ටිය කොහොමද? මේ දවස්වල ට්‍රෙන්ඩ් එකක් කරලා තියෙන මෙන්න මේ බයික් වලට වගේම වාහන වලට හදන පෝස්ට් එක හදන්නේ කොහොමද කියලා බලමු. මේක ඉතින් මම ප්‍රොම්ප්ට් එක තියෙන තැන අවසානට කියන්නේ. ඒක හින්දා වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. එහෙනම් let's go to the video. ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට Chrome open කරගන්න. ඊට පස්සේ URL එකේ Gemini කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ උඩින් එන ලින්ක් එක තියෙන්නේ. අන්න ඒ ක්ලික් කරලා මම පහළ කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක තියෙන්නේ. අන්න ඒක කොපි කරලා මෙතන පේස්ට් කරන්න. ඊට පස්සේ මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ෆොටෝ එකකුත් අප්ලෝඩ් කරගත් ගන්නවා. මෙන්න මේ විදිහට එන්ටර් ක්ලික් කරනවා. ෆොටෝ එක හැදෙන්න පටන් ගන්නවා. මේ තියෙන අපේ ෆයිනල් අවුට්පුට් එක. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ඔල් කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලට ඊළඟට ඕනේ වීඩියෝ එක මොකද්ද කියලා පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.